සියලුම දෙනාට සුබ දවසක්. අපි අද YouTube channel එක තුළින් ඉදිරිපත් කිරීමට ආවේ අලුතෙන්ම වීඩියෝ හදන්න පුළුවන් AI generate app එකක් ගැන කියලා දෙන්න. ඒ කියන්නේ මේකෙන් අන්ලිමිටඩ් තමා දැනට හදන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඔයාලට ඕන තරම් වීඩියෝස් මේකෙන් හදන්න පුළුවන්. තව එතන ලිමිට් එකක් නෑ. මේක ආවේ අලුතෙන්ම තමා මේ සයිට් එක. අපි වැඩි කතා නැතුව අපි වීඩියෝ ජෙනරේට් කරන සයිට් එකට යමු. අපි මුලින්ම ඕපන් කරගමු Chrome browser එක. අපි මේ විදිහට Chrome browser එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මෙතන අපි ඒ සයිට් එක ගැන කිව්වොත් එහෙම මේකේ නම තමා Qwen 3 කියන Qwen 3 කියන AI site එක. අපි මේකට යමු. අපි මේකට ගිහිල්ලා ඉවර වෙලා අපි මෙතන තියෙනවා Qwen AI කියන සයිට් එකේ ලින්ක් එක. අපි ඊට පස්සේ එතෙන්ට යමු. අපි ඊට පස්සේ මේ විදිහට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ ඔයාලට මෙතන එනවා ඇක්සස් වෙරිෆිකේෂන් එකක්. ඔයාලට මේ විදිහට ආවට පස්සේ ඔයාලා මේක හරියට මෙතනින් ෆිල් කරගන්න. ඊට පස්සේ ඔය විදිහට මේ ඔයාලා මේක කර ඇක්සස් එක වෙරිෆිකේෂන් කරගත්තට පස්සේ ඔයාලට එනවා මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඊට පස්සේ ඔයාලට මෙතන එනවා AI එක ජෙනරේට් කරන්න ඕන ප්‍රොම්ප්ට් එක මෙතන සඳහන් කරලා ඔයාලට ජෙනරේට් කරගන්න පුළුවන් AI video එක. ඔයාලට ඊට කලින් අපි මෙතන ලොගින් කියන එකට යන්න ඕන. ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රොම්ප්ට් එකම අපිට හදාගන්න තේරෙන්නේ නැත්නම් අපිට ChatGPT Gemini කියන AI use කරලා අපිට කැමති ප්‍රොම්ප්ට් එකක් යොදාගෙන අපිට මෙතන Qwen bot කියන එක්කෙනාට අපි දාන්න පුළුවන්. අපිට ඊට පස්සේ අපිට අවශ්‍ය වීඩියෝ එක හැදිලා එනවා. අපි මුලින්ම මෙතනින් ලොගින් කියන එකට යමු. අපි ඊට පස්සේ මෙතනින් ලොගින් ගියාට පස්සේ ඔයාලට එනවා මෙතනින් Google එකෙන් සයින් ඉන් දෙන්න. මම ඊට පස්සේ Google එකෙන් සයින් ඉන් දෙන්නම්. ඊට පස්සේ ඔයාලට මෙතන Google එකෙන් සයින් ඉන් දුන්නා වුණාට පස්සේ අපිට මෙතන කන්ෆර්ම් වෙනවා. ඊට පස්සේ කන්ෆර්ම් ආවට පස්සේ ඔයාලා මෙතන ඇක්සස් වෙරිෆිකේෂන් එකක් ආයෙ එනවා. ඔයාලා ඒක ආයෙ එතන ෆිල් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඇක්සස් වෙරිෆිකේෂන් එක වෙරිෆයිඩ් කියලා එනවා. ඊට පස්සේ ඔයාලා මෙතන ලොගින් වුණාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ මේ එන ඒවා ඔයාලට අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති විදියකට මෙතන වීඩියෝස් වලට ප්‍රොම්ප්ට් එක දීලා ඉවරලා ඔයාලට වීඩියෝ ජෙනරේෂන් කරන්න පුළුවන්, ඉමේජ් එඩිට් කරගන්න පුළුවන්. ආයේ ඉමේජ් ජෙනරේෂන් ඒ සෙට් එකම ඔයාලට ෆ්‍රී අන්ලිමිටඩ් කරගන්න පුළුවන්. මේකේ දැනට තියෙන වාසිය තමා මේකේ තාම පේ කරලා අපිට ගන්න කිසිම මේකක් නෑ ප්‍රීමියම් එකවා. තාම අලුතෙන් ආපු සයිට් එකක් නිසා ඔයාලට වැඩ ගන්න පුළුවන්. ඔයාලට මේ AI generate කරද්දී ඔයාලට ප්‍රොම්ප්ට් එකක් ගන්න තේරෙන්නේ නැත්නම් අපි Gemini හරි ඒ ChatGPT එකෙන් හරි අපිට ප්‍රොම්ප්ට් එකක් ගන්න පුළුවන්. Gemini එකට ගිහිල්ලා අපි ලියාගමු. ඊට පස්සේ Gemini එකට ගිහිල්ලා ඔයාලා මේ විදිහට සඳහන් කරගන්න ඔයාලට කැමති ප්‍රොම්ප්ට් එක මම මේ විදිහට cat singer song කියලා ටයිප් කරා. ඊට පස්සේ මට අදාළ ප්‍රොම්ප්ට් එකක් එයාලා දුන්නා. ඊට පස්සේ ඔයාලා ඒක තියෙන එක ඇවිල්ලා කොපි කරගන්න ඕන මේ විදිහට. මෙතනින් කොපි කියලා තියෙනවා. ඒක කොපි කරගෙන ඉවර වෙලා ඔයාලා Qwen chat කියන එකට දාන්න ඕන. ඔයාලා මේ විදිහට Qwen chat එකට දාගන්න ඕන. ඊට පස්සේ Qwen chat එකට මේ විදිහට දාලා ඉවර වෙලා ඔයාලට මේ වගේ ප්‍රොම්ප්ට් එකක් එනවා. ඊට පස්සේ මේ ප්‍රොම්ප්ට් එක මෙතෙන්ට පේස්ට් කරාට පස්සේ ඔයාලට පහලින් මෙතන go කියලා බටන් එක දෙනවා. ඒ go button එකට දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේ විදිහට එයාලා AI වලින් ජෙනරේට් කරලා වීඩියෝ එකක් දෙනවා. අපි ඒක ක්ලික් කරලා බලමු. ඔයාලට තප්පර 5ක වීඩියෝ එකක් මේ විදිහට එයාලා ලබා දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන සිංහලෙන් ඕන නම් සිංහලෙන් සපෝට් කරනවා. ඔයාලා මේ විදිහට ප්‍රොම්ප්ට් එක මෙතෙන්ට දුන්නාට පස්සේ ඔයාලට ඒ විදිහට ලස්සන වීඩියෝ එකක් එනවා. ඔයාලට කැමති විදිහකට මේකේ අන්ලිමිටඩ් දෙන්න පුළුවන්. ඔයාලට මොකක් හරි ඉෂුව එකක් ආවොත් මෙතනින් මේ සයිස් පොඩ්ඩක් වෙනස් කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට ඒක හරි ගැස්සෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන සිංහල ඕන නම් සිංහලෙන් වීඩියෝ එකක් ඉල්ලන්න පුළුවන්. මම මේ විදිහට තවත් වීඩියෝ එකක් AI වලට දැම්මා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට එනවා මම දාපු ප්‍රොම්ප්ට් එකට අදාළව. ඊට පස්සේ මම මේකත් ක්ලික් කරලා පෙන්නන්නම් ඔයාලට. I'm the king of the midnight, ඔයාලට මේ විදිහට ඒ වීඩියෝ එකත් එහෙම ජෙනරේට් වෙලා එනවා ලස්සනට. ඔයාලට මේ විදියට ඒ වීඩියෝ එක ආවට පස්සේ ඔයාලට කැමති විදියකට ඔයාලටත් මේ විදියට හදාගන්න පුළුවන්. ඔයාලට ප්‍රොම්ප්ට් ඇති තරම් දීලා ඉවරලා ඔයාලට ඇති තරම් වීඩියෝ හදාගන්න පුළුවන්. අපි අදට ගෙන මේ වීඩියෝ එක ඔයාලත් try කරලා බලන්න. මේක free AI site එකක්, අන්ලිමිටඩ් දෙන. ඔයාලත් යාළුවන්ටත් මේක ෂෙයා කරලා ඔයාලත් වීඩියෝ හදලා.